අපි දන්නවා හම පිරිසිදු කරන්න අපේ හමට ගැලපෙන හමට උචිත පිරිසිදු කාරකයක් අපි පාවිච්චි කරන්න ඕන. එතනදී ෆේස් වොෂ් එක හරි වැදගත්. අපි මතු පිට කුණු දූවිලි ඉවත් කරන ප්‍රධාන රූපලාවණ්‍ය ආලේපනය තමයි ෆේස් වොෂ් එක අපි රූපලාවණ්‍ය ක්ෂේත්‍රයේදී හඳුන්වන්නේ. ඉතින් අපේ තියෙනවා all skin type. ඕනෑම හමකට සුදුසු දෙලුම් සාරය අඩංගු අපේ ෆේස් වොෂ් එක මං හිතන්නේ පෙන්වන්න පුළුවන් නම් හොඳයි. රෝස පාටින් දිස් වෙන්නේ ඒ අපේ දෙලුම් සාරය අඩංගු ප්‍රොමිග්‍රනේට් ෆේස් වොෂ් එක. ඒත් එක්කම තෙල් සහිත සමට. දැන් අපේ තෙල් සහිත ඔව්, ඕක අපේ ප්‍රොමිග්‍රනේට් ෆේස් වොෂ් එක. ඒකත් එක්ක ඕක all skin type. ඕනෑම හමකට පාවිච්චි කරන්නට පුළුවන්. ඒත් එක්කම අපේ ඉන්නවා සේවාදායකයෝ එහෙම නැත්නම් පාරිභෝගිකයෝ අපට හමු වෙනවා තෙල් සහිත සමට. ඒතකොට ඔබේ ඔයිල් එක බැලන්ස් කරගන්න ඕනේ. එහෙම කෙනෙකුට අපේ ටී ට්‍රී ෆේස් වොෂ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම අධික තෙල් සහිත කුරුලෑ සහිත කෙනෙකුට අපේ ඇක්නි ෆේස් වොෂ් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ අපි ඔබට හඳුන්වලා දෙන්නේ ඔබේ හමට වඩාත් සුදුසු නිෂ්පාදනය තෝරා ගැනීම වෙනුවෙන්. එතකොට එහෙව් නිෂ්පාදන පෙළක් හඳුන්වලා දීලා තියෙද්දි ගෙදර 4 දෙනෙක් ඉන්නවා නම් 4 දෙනාම එකම නිෂ්පාදනය පාවිච්චි කරලා ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න එපා. ඒක බොහොම ආදරෙන් මම මතක් කරනවා වගකිව යුතු රූපලාවණ්‍ය ශිල්පිනියක් හැටියට මේ සියලු සත්කාරවලට යන්න කලින් ඔබේ හම ගැන අවබෝධය ලබා ගන්න, ඔබට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් ඒ සම්බන්ධව අපි අමතන්න, අපි ඒ වෙනුවෙන් ඔබට අවස්ථාව සලසලා දීලා තියෙනවා වගකිව යුතු රූපලාවණ්‍ය නිෂ්පාදන ආයතනයක් හැටියට. ඉතින් ඒ අපේ සම්බන්ධතාවයත් එක්ක අපේ වෛද්‍යවරුන්ගේ උපදෙස්, එතකොට අපේ රූපලාවණ්‍ය ශිල්පීන්ගේ උපදෙස්, ඒ සියල්ල.